ඉතින් ඇත්තටම ඔයා ගොඩක් වෙලාවට දැකලා ඇති ඔයා ගොඩක් ක්වොලිටියට අරගත්ත ෆොටෝස් සමහර ඒවා iPhone එකකින් වෙන්න පුළුවන් සමහර ඒවා DSLR කැමරා එකකින් හරි ඔයා අරගත්ත ගොඩක් ක්වොලිටි ෆොටෝස් ඔයා සෝෂල් මීඩියා එකට අප්ලෝඩ් කරාට පස්සේ ඔයා දැකලා ඇති ඒ තිබ්බ ෆොටෝස් වල තිබ්බ ක්වොලිටි එක නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයා අර අප්ලෝඩ් කරපු ක්වොලිටි එකම මෙන්න මේ ෆොටෝස් වලට බලා ගන්න නැතුව ඇති. ඉතින් ඒකට හේතුව තමයි ඔයා මෙන්න මේ ක්වොලිටි එකට අරගත්ත ෆොටෝස් ඔයා සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරනකොට ඒ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් වලින් එයාලගේ ස්ටෝරේජ් මේන්ටේන් කරගන්න එයාලා ඒ වගේ ක්වොලිටි අඩු කරලා තමයි එයාලට ගැළපෙන විදිහට තමයි එයාලා මෙන්න මේ ෆොටෝස් එයාලගේ සෝෂල් මීඩියා වල අප්ලෝඩ් කරලා තියාගන්නේ. ඉතින් එහෙම වුණාට පස්සේ ඔයා අප්ලෝඩ් කරපු ක්වොලිටි එකම ඔයාට සෝෂල් මීඩියා වලදී ඒ ෆොටෝස් වල බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඒ විදිහට ක්වොලිටි එක ඩ්‍රොප් වෙන්නේ නැතුව ඔයාගේ තියෙන ක්වොලිටි එකෙන්ම ඒ ෆොටෝස් සෝෂල් මීඩියා එකට අප්ලෝඩ් කරන විදිය. ඉතින් ඒකට කලින් ඔයා තාමත් විතා බ්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් කියන බටන් එක ඔබලා ඒකේ අපිට තියෙන බෙල් අයිකන් එකට ඕල් කියලා දාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් ඔයාට බලන්න හැකියාව තියෙන්නේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මේ දේ කරනවා Photoshop එකට යන්න ඕනේ. Photoshop එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන ෆොටෝ එක ඔයා මේ Photoshop එකට drop කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක duplicate කරගන්න. ඉතින් duplicate කරලා ඉවරලා ඔයා යනවා filters වලට ගිහිල්ලා others වල high pass කියලා එකක් බලා ගන්න අපි. මෙන්න මේ high pass කියන එකට ගිහිල්ලා ඔයා මේකේ අගයක් දෙන්න ඕනේ 3.5යි 4යි අතර අගයක් ඔයා මේකට දුන්නොත් ගොඩක් හොඳයි. ඊට පස්සේ ඔයා built-in option වලට ගිහිල්ලා මේකේ soft light කියන එකට දාලා ඉවරලා ෆොටෝ එක save කරගෙන ඔයාගේ සෝෂල් මීඩියා එකට ඔයාට අවශ්‍ය කරන Facebook එකට එහෙම නැත්නම් Instagram එකට ඔයාට අවශ්‍ය කරන ඕනම platform එකට අප්ලෝඩ් කරලා බලන්න ඔයාට ගොඩක් හොඳ වෙනසක් බලා ගන්න හම්බෙවි. ඉතින් මෙන්න මේ විදිහට ඔයා ෆොටෝස් අප්ලෝඩ් කරොත් ඔයාට කලින්ට වඩා ගොඩක් හොඳ වෙනසක් බලා ගන්න හම්බෙවි. ඔයා අප්ලෝඩ් කරන ෆොටෝස් වල ගොඩක් හොඳ ක්වොලිටි එකක් ඔයාට සෝෂල් මීඩියා වලදී ඔයාට බලා ගන්න හම්බෙවි. ඉතින් මෙන්න මේ ක්‍රමය තමයි ගොඩක් ෆොටෝග්‍රැෆර්ස්ලා එයාලගේ ෆොටෝස් සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන්න භාවිතා කරන ට්‍රික් එක. ඉතින් මම හිතනවා අද වීඩියෝ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. වීඩියෝට කැමති නම් අනිවාර්යෙන් ලයික් කරන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියට බලන්න අනිවාර්යෙන් විතා බ්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන අදහස අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අද වීඩියෝත් එක්ක තුන ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.